අද අපි ගෙවතු වගාව තුළින් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ජපන් රෝස වගාවක් සාර්ථකව ගෙවත්ත තුළ පවත්වාගෙන යන්නේ කොහොමද කියලා. මල් වවන ගොඩක් අය බොහෝ විට දන්නවා සමහර ශාකවල මල් එන කාල පරාසයක් මෙන්ම බොහෝ විට නිශ්චිත වාර ප්‍රමාණයක් තියෙනවා. නමුත් ඔයා ජපන් රෝස වගාවක් ගෙවත්ත තුළ කළොත් ඔයාට විසිතුරු මල් හැමදාම බලන්න පුළුවන්. ජපන් රෝස වර්ණ කිහිපයකින් සහ විවිධ හැඩවලින් යුත් මල් ප්‍රභේද තියෙනවා. ගොඩක් වෙලාවට මේවා එකට සිටුවීමෙන් එකවර විවිධ වර්ණයන්ගෙන් යුත් මල් දැක ගන්නටත් පුළුවන්. හොඳයි, අපි බලමු ජපන් රෝස කොහොමද හිටවන්නේ කියලා. ජපන් රෝස ශාකයේ දඬු හෙවත් ඉති මගින් පහසුවෙන් පස තුළ සිටුවා ගත හැකියි. වගාව සඳහා පස තෝරා ගැනීමේදී සිහින් වැලි සහිත හොඳින් ජලය අවශෝෂණය වන පසක් නම් වඩාත් සුදුසුයි. එමෙන්ම වගාව සඳහා තෝරා ගන්නා බිම් ප්‍රදේශය හොඳින් හිරු එළියට නිරාවරණය වන ප්‍රදේශයක් නම් වඩාත් සුදුසුයි. සාමාන්‍ය පස තුළ සිටුවීමෙන් සාමාන්‍ය මල් අස්වැන්නක් ලැබේ. නමුත් කෘත්‍රිමව සකස් කරන ලද මාධ්‍ය තුළ වගා කිරීම මගින් ඉතා ඉහළ මල් අස්වැන්නක් ලබාගත හැකි වේ. හොඳයි, අපි බලමු කොහොමද මේ කෘත්‍රිම වගා මාධ්‍ය හෙවත් උපස්තරය හදාගන්නේ කියලා. මෙහිදී සාමාන්‍ය සිහින් වැලි සහිත පසත් කොහුබත් සහ කොම්පෝස්ට් සම අනුපාතවලට කලවම් කර තෝරාගත් බිම් කඩ තුළ හෝ තෝරාගත් වාජනය තුළ අවම වශයෙන් අඟල් 2.5ක් පමණ උසකට වන්නට අතුරාගත යුතුය. පසුව අවශ්‍යතාවය මත තෝරාගත් දඬු එම උපස්තරය මත සිටුවා ගැනීම කළ යුතුය. මෙහි කොහුබත් අඩංගු නිසා උපස්තරය මතට ජලය යෙදීම නිතර කිරීම අවශ්‍ය නොවේ. එනම් ජලය සැපීම දින 2කට වරක් කිරීම ප්‍රමාණවත්. දඬු පරෝහණය වී සති 3ක් පමණ ගිය පසු හොඳ මල් අස්වැන්නක් ලබා ගැනීම සඳහා පොටෑසියම් අධික K40 හෝ K44 අවශ්‍ය ප්‍රමාණයට ජලයේ දිය කර ජපන් රෝස පත්‍රවලට ස්ප්‍රේ කිරීම සිදු කළ හැකිය. මෙම අධි අවශෝෂක රසායනික ජලයේ දිය කිරීමේදී පොහොර අංශු ඉතිරි නොවනසේ හොඳින් දිය කිරීමට වග බලා ගන්න. එමෙන්ම ජල ලීටරයක දිය කරන ප්‍රමාණය පිළිබඳව සැලකිලිමත් වන්න. එයට හේතුව පොහොර සාන්ද්‍රණය වැඩි වුණොත් ශාකපත්‍ර හානි වීම සිදුවිය හැකි නිසයි. ජපන් රෝස ශාකයේ තවදුරටත් පරිණත වීමෙන් පසු එනම් අඟල් 5කට වඩා දික් වූ පසු පහළට එල්ලා වැටීමට පටන් ගනී. එම අවස්ථාවලදී මල් අස්වැන්න අඩු වීම දැකිය හැකිය. මේ අවස්ථාවේදී ජපන් රෝස කප්පාදු කිරීම සිදු කළ හැකිය. කප්පාදු කළ පසු නැවත පත්‍ර මතට දියරමය පොටෑසියම් පොහොර ස්ප්‍රේ කළ හැකිය. එමගින් නැවත සරුමල් අස්වැන්නක් දිනපතා ලබාගත හැකිය. එමෙන්ම ජපන් රෝස් පැළ කප්පාදු කිරීමෙන් පසු හොඳින් හිරු එළිය පැළ මතට පතිත වීමට සැලැස්වීමෙන් සාර්ථක මෙන්ම ඉක්මන් මල් වගාවක් ලබාගත හැකිය. ඉතින් යාළුවනේ, මේ වීඩියෝ එක ඔයාට ප්‍රයෝජනවත් වුණා කියලා හිතෙනවා නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම බෙල් අයිකන් එක ක්ලික් කළොත් අපේ අලුත් වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගමන් ඔයාට දැනගන්නත් පුළුවන්.